මෙලොව මිනිසුන් බිලියන 8කට ආසන්න ගණනක් ජීවත් වේ. නමුත් අප සොයන්නේ එම බිලියන 8න්ම එක් අයෙකුගේ ආදරය පමණි. එය ප්‍රේමයේ සාහසිකත්වය සහ සුන්දරත්වයයි. ආදරය අන්ධයයි පවසන්නේ ඒ නිසාය. මේක මං අහම්බෙන් පොතක දැක්ක එකක්. ඇත්තටම ආදරයට පුළුවන් ආත්ම පරිවර්තනයක් කරන්න. ඒකයි සමහර අපරාධකාරයෝ ආදරය නිසා අහිංසක වෙන්නේ. ඒ වගේමයි සමහර අහිංසකයෝ ආදරය නිසා අපරාධකාරයෝ වෙන්නේ. ඒ නිසා මේ ලෝකේ ආදරය කියලා කියන්නේ ප්‍රවේශමින්ම කරන්න ඕන දේවල් අතරින් එකක්. මගේ සිත දවා කිසි දිනේ යන්නේ නෑ කියා. මගේ සිත දවා කිසි දිනේ යන්නේ නෑ කියා. එදා කී කතා මා හදවතේ ඇත.